ආයිබෝවන් ඔයාලට අද මම ඔයාලට ගොඩාක් රසගුණ පිරි රොටියක් තමයි හදන විදිය වීඩියෝ එකෙන් කරන්න යන්නේ. ඉතින් ගොඩක් වෙලාවට අල දාලා අපි හදනවා පාන් පිටි වලින් රොටි. මම මීට කලින් එහෙම වීඩියෝ එකකුත් කළා. ඒ වුණාට කැකුළු හාල් දාලා අල දාලා රොටි හදනවා අඩුයි. ඇත්තට මම ඊයේ හැදුවා ගොඩාක් රසයි. ඉතින් පාන් පිටි අල රොටි වලටත් වඩා රසයි. මේක මම හිතුවෙත් හයිය වෙයි කියලා. ඒත් අද මම මේ හදන විදිහට මේ රොටි එක හයිය නැහැ. ගොඩක් සොෆ්ට් එකට කන්න පුළුවන් පාන් පිටි රොටියක් වගේම තමයි. ඉතින් ඔන්න පාන් පිටි අගුණ අයට ඒ වගේම චූටි දරුවන්ට ප්‍රෙග්නන්ට් අයට ඕනම කෙනෙකුට මේ රොටිය කන්න පුළුවන් ගොඩාක් රසයි ඒ වගේම ගුණයි. ආප්පසෝඩා යීස්ට් කිසිම පිපුම් කාරකයක් දාන්නේ නැහැ මේක හදන්න මම අද. ඔයාලට මේක චූටි බබාලට හදලා දෙන්න පුළුවන් ලන්ච් බොක්ස් එකට දාන්න පුළුවන් ඉස්කෝලේ යනකොට. ඒ වගේම කෑමට හොර චූටි බබාලා ඉන්නවා. කෑම කවා ගන්න බැරි අයට මෙහෙම හදලා දුන්නාම පෝෂණ ගුණයත් වැඩි. ඒ වගේම තමයි ඔක්කොම කයි ඉල්ල කයි. ඉතින් චූටි පණිවිඩයක් කියන්නත් හිතුණා. ඔයා තාම අලුත් එක්කෙනෙක් නම් මගේ channel එකට subscribe එකක් දාලා එකතු වෙන්න ගොඩාක් වටින දේවල් මම ඔයාලට ඉදිරියේදී අරන් එනවා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. අපි යමු දැන් වීඩියෝ එක බලන්න. මේ තියෙන්නේ මම පැයකට විතර කලින් පෙකින්න දාගත්ත කැකුළු හාල් කෝප්පයක්. මේ වගේ පීරිසි අඬු කෝප්පකින් එකක් තමයි මම අරගත්තේ. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයකින් අරගන්න පුළුවන්. මම මේ පීරිසි අඬු කෝප්පෙන් එකක් කැකුළු හාල් දාලා ඒ වගේම අල ගෙඩියක් දාලා අර වගේ රොටි 10ක් හදාගත්තා. ඉතින් ගොඩාක් බඩ පිරෙනවා එක්කෙනෙකුට දෙකක් කෑවත් ඇති සාමාන්‍යයෙන් කන කෙනෙකුට. ඊට පස්සේ මම වතුර ටික පෙරාගෙන ඇවිල්ලා මේ බ්ලෙන්ඩර් ජායකට දාගත්ත හාල් ටික හාල් පෙඟිලා තියෙන්න ඕන ටිකක් හොඳට මේක හොඳට අපි බ්ලෙන්ඩ් කර ගන්න ඕනේ. ඊට පස්සේ මේ රොටිය ටිකක් සොෆ්ට් ගතියක් එන මම පාන් පිටි මේ සැඳි දෙකක් එකතු කරනවා. ඉතින් මේක අනිවාර්ය නැහැ. ඔයාලා ගෙදර නැත්නම් හරි ඔයාලට පාන් පිටි අගුණයි නම් හරි දාන්න එපා. නිකන් හදාගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ පාන් පිටි ටික දාලා ටිකක් හලවම් කරලා මම මේ කිරි දාගන්නේ පොල් කිරි දාගන්නේ මේ හාල් වැහෙන මට්ටමට විතරයි. මේක හොඳට අපි දැන් බ්ලෙන්ඩ් කර ගන්න ඕන නිසා. ඉතින් පොල් කිරි ඉතුරු වුණා ඒ ටික තියාගන්න ඕනේ. අපිට ඊගාවට මේක කලවම් කරගන්න තව පොල් කිරි ටිකක් ඕන වෙනවා. ඉතින් වෙනත් රටවල් වල ඉන්න අයට පොල් කිරි නැති වෙන්න පුළුවන්. ඒගොල්ලෝ එළ කිරි අරගන්න ෆ්‍රෙෂ් මිල්ක්. එහෙම නැත්නම් වතුර උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයාලා වෙජිටේරියන් අය නෙමෙයි නම් මේ බ්ලෙන්ඩ් කරන වෙලාවට බිත්තරයකුත් දාගන්න පුළුවන්. බිත්තරයක් හරි දෙකක් හරි. ඉතින් මම මේ විදිහට බ්ලෙන්ඩ් කරගෙන ආවා. දැන් මම මේ බෝල් එකට දාගන්නවා බ්ලෙන්ඩ් කරගත්ත ටික. ඉතින් මේ විදිහට මම ගොඩක් රෙසිපි කරලා ඇති. මේ විදිහට ආප්ප වගේ හැදුවා මම පෑන් එකේ දාලා කිරි රසට කන්න පුළුවන් කෑමකුත්. ඉතින් මේ විදිහට අරගෙන ඔයාලට ආප්ප තාච්චිය හරි පෑන් එකක හරි දාලා මේ විදිහට හදලා හදිස්සියට කන්නත් පුළුවන් ගොඩක් රසයි. මගේ ඒ වීඩියෝ එක බලලා තියෙනවා දැනට ලක්ෂ 6කටත් වැඩි සංඛ්‍යාවක්. ඔයාලට මම ලින්ක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේ සියලුම රොටි වර්ගවල බලා ගන්න පුළුවන්. මම කිව්වා ඔයාලට මේකට යීස්ට් ආප්ප සෝඩා දාන්නේ නැහැ කියලා කිසිම දෙයක් දාන්න එපා. මේ විදිහට නිකන් පොඩ්ඩක් වහලා තියන්න අපි ඉතුරු වැටි කරගන්න පුළුවන් එතකොට. ඊට පස්සේ මම කපා ගත්තා මෙතන බීලුණු ගෙඩියකින් කෑල්ලක්. මේවා හීනියට කපා ගන්න අමු මිරිස් ඒ වගේම කරපිංච ටිකක් හීනියට කපා ගත්තා. ඉඟුරු සුදුරුණු තමයි මේ තලාගෙන තියෙන්නේ. සුදුරුණු බික් 3කුයි ඉඟුරු පොඩි කෑල්ලකුයි. ඉතින් හොඳට තලා ගන්න මේ ටික. දැන් මෙතන සාමාන්‍ය ප්‍රමාණය ටිකක් ලොකු අල ගෙඩියක් අරගෙන තියෙනවා මම සුද්ධ කරලා සෝදලා. ඊට පස්සේ ඔයාලට ග්‍රේට් එකක් තියෙනවා නම් මේක ග්‍රේට් කරගන්න පුංචිම පැත්තෙන්. ග්‍රේටරේ හීනියටම ගෑවෙන පැත්තෙන් තමයි මේක ග්‍රේට් කරගන්න ඕන. ඔයාලා ගෙදර ග්‍රේටරයක් නැත්නම් අල ගෙඩිය තඹ ගන්න කෑලි කපලා කිසිම ප්‍රශ්නයක් නැහැ. පොඩි කෑලි කපලා හරි ඔයාලට ගෙඩිය පිටින් හරි අල ගෙඩිය තඹගෙන හොඳට පොඩි කරගන්න. ඊට පස්සේ ග්‍රේට් කරගත්ත අල ටික මම දාගන්නවා වතුර එකකට. කූල් වතුර එකකට දාගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. ඊට පස්සේ මම වතුර වලින් පෙරලා හොඳට මිරිකලා අරගත්තා. පොල් මිරිකනවා වගේ හොඳට වතුර ටික පෙරලා අරගන්න. මොකද අල ග්‍රේට් කරපුවාම චූටියට ග්‍රේට් කරපුවාම කහට පිපෙන්න බලනවා ටක් ගාලා. ඒ හින්දා තමයි වතුරෙන් සෝදන්නේ. ඊට පස්සේ සෝදලා හොඳට මිරිකලා අරගන්න. දැන් නූඩල්ස් වගේ තියෙනවා. ඒ වගේම තමයි මේ අල මේ විදිහට ග්‍රේට් කරලා ඔයාලා සෝදලා මිරිකලා අයින් කරගන්න ඕනේ. හදන්න ලැහැත්ති කරලාමයි. නැත්තම් ගොඩක් වෙලා තියුවොත් එහෙම මේක ආයෙමත් කහට පිපෙන්න බලනවා. කහට වගේ එනවා. ඊට පස්සේ මම තාච්චිය ලිපේ තියලා රත් වෙනකොට තෙල් මේස හැඳි දෙකක් විතර දාලා හොඳට රත් වෙන්න ඇරලා අබ තේ හැඳි කාලක් විතර දාගත්තා ඒකට. ඉතින් අබ හොඳට පුපුරනකොට ඊට පස්සේ ඉඟුරු සුදුරුණු ටික දාගෙන හොඳට බැදෙනකොට දාගත්තේ මම කරපිංච, අමු මිරිස්, බීලුණු මේ ටික හොඳට හීනියට කපා ගන්න. හීනියට කපා ගන්න තරමට හොඳයි. ඊට පස්සේ මේක හොඳට සුවඳ එන පදමට බැද ගන්න ඕනේ. කළු පාට කරගන්න එපා. හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න.
ඊට පස්සේ මම ලුණු ටිකක් එකතු කරනවා. අපිට ලුණු පස්සෙත් දාගන්න පුළුවන්. කෑලි මිරිස් ටිකක් තමයි මම මේ දාගන්නේ. තේ හැඳි එකමාරක් විතර දාගත්තා. ඔයාලා ඒක බලලා දාගන්න. චූටි දරුවෝ කනවා නම් මෙච්චර දාන්න එපා. තේ හැඳි භාගයක් විතර දාගත්තාම ඇති. ඔයාලට මේකට කහ කුඩු ගම්මිරිස් කුඩු උනත් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම ග්‍රේට් කරලා සෝදාගත්ත අල ටික තමයි මේ එකතු කරගන්නේ. අල ටික එකතු කරලා හොඳට මේක කලවම් කරගන්න. අඩිය අල්ලන්න බලනවා. අලවල පිටි ගතියට වලට එහෙම ගොඩක් අඩිය අල්ලනවා නම් වතුර චුට්ටක් ඉහ ගන්න. වතුර බිඳු 2-3ක්. ඒ වගේම තමයි ලිප ගොඩාක් අඩුවෙන් තියාගන්න. එතකොට අඩිය අල්ලන්නේ නැහැ. ලිප වැඩි කරගන්නම එපා. ලිප වැඩි කරගන්නෙම නැතුව මේ විදිහට කලවම් කරලා හොඳට මේක හැඳි ගගා ටෙම්පරාදු කරගන්න. අල චූටියට මේක ග්‍රේට් වෙලා තියෙන හින්දා ඉතින් ඉක්මනින්ම තැම්බෙනවා. ඉතින් ඔයාලා අල තම්බලා අරගත්තා නම් මේ වෙලාවේ තම්බපු ටික එකතු කරගන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. තම්බපු ටික එකතු කරගෙන මේ විදිහට හොඳට කලවම් කරගන්න. අපිට කිසිම දෙයක් නැහැ කියලා දුක් වෙන්න ඕන නැහැ. අපිට තියෙන විදිහට වැඩ කරගන්න පුළුවන්. මම හැමතිස්සෙම උත්සාහ කරන්නේ තියෙන අයට වගේම නැති අයටත් වලට රහට කෑම හදාගන්න පුළුවන් විදිය කියලා දෙන එක. ඉතින් ලුණු බලන්න ලුණු මදි නම් තව ලුණු ටිකක් දාගන්න. ඒ වගේම ඔයාලට මේකට කහ කුඩු ටිකක් උනත් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම තව චූටි දෙයක් එකතු කරනවා. සීනි තේ හැන්දක් විතර දාලා හොඳට මේක කලවම් කරගන්න. ඉතින් ගොඩක් රසයි සීනි දාපුවාම. දාලා හොඳට මේක හොඳට කලවම් කරගන්න. කලවම් කරලා ලිප් ඔෆ් කරගන්න. එහෙම නැත්නම් ලිපෙන් අයින් කරගන්න. ඉතින් දැන් හරි මේ වැඩේ. ඊට පස්සේ වහලා තිබ්බ පිටි ටික මම අරගත්තේ. ඉතින් අපි පිපුම් කාරක කිසි දෙයක් දැම්මේ නැති හින්දා ලොකුවට පිපිලා නැහැ. නමුත් ටිකක් සොෆ්ට් ගතියක් වගේ දැනෙනවා. මේ විදිහට ඔයාලා වැඩ ටික කරගන්නකම් වහලා තිව්වම හරි පිටි ටික. ඊට පස්සේ මම ටෙම්පරාදු කරගත්ත අල මිශ්‍රණය මේකට දාගන්න. ඉතින් ඔයාලට මේක ටෙම්පරාදු කරගන්නකොට මස් මාළු සැමන් ඒ වගේ දේවල් දාගන්න පුළුවන්. මස් මාළු දානවා නම් තම්බලා දාගන්න පොඩියට කපලා. ඊට පස්සේ මම මේකට දාලා හොඳට කලවම් කරගන්නවා. ඉතින් කිරි දාලා මේක ටිකක් තනුක කරගන්න. ඒ කියන්නේ සාන්ද්‍රණය අඩු කරගන්න. මොකද මේක ගොඩක් ඝනකම් වෙනවා අල ටික දාපුවාම. ඒ හින්දා ඉතුරු පොල් කිරි ටික දාලා මම මේක හොඳට ඝනකම අඩු කරගත්තා. ඉතින් ඔයාලට ඝනකමට හදා ගන්නත් පුළුවන්. නමුත් තැම්බෙන්න ටිකක් වෙලා යනවා එතකොට රොටිය. අනිවාර්යෙන් කිරි එකතු කරලා ලුණු බලන්න. ලුණු මදි නම් ලුණු තව එකතු කරගන්න මේ වෙලාවේ. ඊට පස්සේ මේ ප්‍රමාණයට හදා ගන්න. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ගොඩක් තුනී වැඩි කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට non stick pan එකක් නැත්තම් මේකට බිත්තරයක් දාගන්නත් පුළුවන්. එතකොට ඉක්මනින්ම ගැලවෙනවා. බිත්තර කන්නේ නැත්තම් නිකන් හදාගන්න ප්‍රශ්නයක් නැහැ. තෙල් ටිකක් ගගා තමයි තැටිය හදාගන්න වෙන්නේ. ඊට පස්සේ මම තැටියක් ලිපේ තියලා ඒකේ තෙල් ටිකක් ගාගත්තා. ගාගෙන මිශ්‍රණයෙන් හැන්දක් දාලා මේ විදිහට හදා ගන්නවා. ඉතින් ගොඩාක් ලේසියෙන් මේ විදිහට ඇත්තටම ගොඩාක් රසට මේ රොටිය හදා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ විදිහට තුනී කරගන්න. ගොඩාක් තුනී කරන්න එපා හිල් වෙනකන්. සාමාන්‍ය ගානට තුනී කරලා ඔයාලට මේක වහලා හදා ගන්නත් පුළුවන් නැතුව හදා ගන්නත් පුළුවන්. පොඩ්ඩක් ඔයාලා මේ විදිහට හැදෙනකොට අනිත් පැත්ත හරවලා බලන්න. යට පැත්ත හැදිලාද කියලා, බැදිලාද කියලා. ඊට පස්සේ අනිත් පැත්ත හරව ගන්න. අනිත් පැත්ත හරවගෙන දාලා අයින් කරගන්න. මේ පැත්තත් බැදුනහම ඊට පස්සේ මම ආයෙත් දා ගන්නවා. ඒ විදිහට දාලා මේ රොටි ටික වඩා ලස්සනට රසට හදාගන්න පුළුවන්. ඉතින් හාල් කප් එකකින් වෙනත් කෑමක් හදනවා වගේ නෙමෙයි ගොඩාක් පිරිමැහෙනවා. ඔයාලට ගොඩක් දෙනෙකුට කන්නත් පුළුවන්. ඒ වගේම ගොඩාක් රසගුණ කෑමක්. මගේ වීඩියෝ එක හොඳ නම් බලලා ලයික් එකක් දාලා අදහසකුත් ලියන්න. ඉතින් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ගිහින් එන්නම් මම කුසලා සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.